හරි ඉතින් කට්ටිය කොහමද මම මේ කතා කරන්න යන්නේ CT100 Platinum 100 බයික් වල අපි නිවැරදිව කොහොමද gear wheel ටික හයි කරගන්නේ කියලා. ඉතින් තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. bell icon එක තෝල් දාලා තියාගන්න. හරි ඉතින් වැඩි කතාවක් නැතුව ඉන්ටික බලලා අපි යන් වීඩියෝ එකට. හරි ඉතින් අද මම ගිහිල්ලා ඉන්න තවත් දවසකින් මේ වගේ අලුත් වීඩියෝ එකක් අපි හම්බෙමු. Thank you.